ไอ้บอลกูเต้มาเวเห็นมาเด้อไอ้บอลทีเจไอ้บอลทีเจไอ้บอลทีเจอะไรเดี๋ยวที่ก่อนกันแล้วกันนะก็บ้านอะเด้ออันเดียร์อาลูดีก้าคาร์ดูดีมาหิตันเวลาเวลาสุนันิสาอยากจะขารันปัญหาที่นี่หินดาเวนน์น้องนะขมันเนี่ยไปปั่นที่อะไรกันเนี่ยมีตัวก็จะจอยน์เมย์เนี่ยคุณว่าเหรอโมมวีดีโอคอนกันแล้วกันนะเด้อพาร์ทแม่การันนะคาลิมพุทธะอภิเษกีเอสาธิยามามะพาเลเวนีพาร์ทแม่สารานชะการณ์เนี่ยที่อะไรปัญหาที่ก้าวสักชักการันนี่เอตโคตเต้ปัญหาที่เกี่ยวปัญหาที่ยากคาตาคาลาเดเอคีวรรคระกามุวามาโอรุตุติบุนันิสาโอยาลุตเตอร์ลีเอนิก้าขณะคือหิตากันนะพีดีเอฟเอร์รูปเปตระเดนเมนเอตโคตเต้อาจารย์พีเอคีตุลปัญหาที่กระทักกาลุตเตอร์ลีกาลีเอมุอีเดฟัสเซวายโกลเล่พาร์ทมีบริการแล้วจารุโกลเล่ที่นั่นพาร์ทมันก็ตากันมาเอ็มอนได้เนี่ยเลยโอ้ยอะไรพูดเตยุตระลีวัวเด้อดาพะฮัลโหลเซนิปรัชเนต์เด้อข่าวรู้ฮาริกี้อันนั้นเด้อกี้สัตย์ยี่หิตปุ๊บพูดเตยี่อันนั้นบาร์นพะฮัลโหลเซนิปรัชเนต์ตุตระลีวัวเด้อมิตรนี่แม่ก้าวรุ่นมาเจอสัตย์ที่ดีแน่เด้อแน่ที่จะแน่ที่จะนี่ถ้าก้าวรุ่นมาแน่เด้อแสนครั้งบ้านที่เด็กแค่ไหนแน่ที่จะที่จะน่าตระกันเลยอะไรฟ้าอีโกลเลยเวลากัดมาคิดอะไรเหมาลีเอล่ะขารุนุหาตระกันเลยว่าที่จะเอกาหริอีทเอปาร์ดมาขัตตากรานะคาลิงอันนี้ปรัชญาดีก็ขัตตากลาเดน่าน่าน่าดีเจขัตตากรานดีจารุมีปรัชญาดีก็เนี่ยจะพูดเต็มงงอย่างนั้นแต่ก็ขัตตากลีแม่ดังงงนี่น่าดีจารุดีก็ขัตตาอันนี้ก็คือเมื่อที่ขัตตากลาเดเกลวัดชุดแบบนี้น่าดีเจโจวันนี้มีดีจาระกราหกแกยานุเกียร์อีดวาเซสสารานชัลลีระสาวรกรามันเลยานุสาวรกรามันเลยสาวงูที่เห็นกันเลยอดุนอภิเหนังอัตเดไอ้ที่นั่นกรามันเลยฮามันดีพอที่นุชาเนี่ยตอนนี้ตัวนั่นอันนี้นะบาลานข้าวชนิดก็มาไม่ก็ตากรานนะปาร์ดมันก็เรื่องหนึ่งนะเมนเนมีปาร์ดมันนี่มังสระกันนะเว้ยเมนเนมีดีกันเนี่ยปาร์ดมันสักก็ชักกันเลยโอ้ที่จ้ะวายโกลเล่เวดกัดกันเนี่ยข้าวหนูตัวนักตากรานเนี่ยโอ้ดิข้าวหนูหาตระกัดตากรานเนี่ยข้าวหนูนักตากรานเด උල්කා පාත පෘථුවියේ වායුගෝලයේ මගින් පෘථුවියට එන උල්කා පාත විනාශ කරනවා. එතකොට පෘථුවියේ ඉන්න මිනිස්සු සත්තු ඒ හින්දා ආරක්ෂා වෙනවා කියන කරුණ. ඔයාලා ලියාගත්ත විතරයි නේද? ඔව් ටීචර්. ලියාගත්තු නැති අය මේ කරුණු දෙක ලියාගන්න. පෘථුවියේ වැදගත්කම පෘථුවි වායුගෝලයේ වැදගත්කම යටතේ අපි කතා කරන අන්තිම කරුණු දෙක. සටහන් පොතේ තමයි අපි මේ නෝට් එක හදාගෙන යන්නේ.එතකොට මේ දැන් පාඩම් මතක නැත්නම් ඔන්න වායු ගෝලයේ කියන පාඩමේ වායු ගෝලයේ වැදගත්කම තමයි කතා කරගෙන යන්නේ. ගිය සතියේ මම කරුණු තුනක් සාකච්ඡා කරලා ලියා ගන්න දුන්නා. අද තියෙන්නේ අපිට අනිත් කරුණු දෙක. මේ කරුණු දෙක. හරි මේ දෙක ලියා ගන්න බලන්න ගිය සතියේ හිටපු නැති අය එතකොට මේ දෙක ලියා ගන්නත් එපා. එයාලා චුට්ටක් ඉන්න අපි අලුත් මාතෘකාවට යනකම්อันนี้คุณตาเรตักกาเลมีฟาร์มนุ่นเด็กเลี้ยงกันมีฟาร์ดเมติฮิตเยี่ยมันเนี่ยที่อะไรเครสแอนครั้งนี้บ้านนะวายโกลเล่กินฟาร์ดเมติฮิตเยี่ยมันเนี่ยที่อะไรอ
recordings බැලුවෙත් නැද්ද පුතේ? හරි කමන්නේ මේ කොටස අද ඉවරයි මේ පොඩි කැලෙන් ඊළඟට ජලගෝලය කියන පාඩම පටන් ගන්නවා ඒ නිසා හැමෝම ඒ පාඩමට ඉන්න ඒකත් අපි සටහන් පොතේ තමයි ලියන්නේ මැඩම් අපිට අච්චුපොත් දුන්නා දුන්නද හැමෝටම අච්චුපොත දැන් තියෙයිද මම පාඩම ගෲප් එකට එතකොට දාන්න ඕනේ නැද්ද නෑ මැඩම් ටීචර් එහෙනම් මම ඔන්න ගෲප් එකට පාඩම දාන්න නැතු ඉන්නවා දැන් අච්චුපොතෙන් බලා ගන්න පුළුවන් හැමෝටම නේද PDF එක ඩවුන්ලෝඩ් කර බලන්නට වැඩිය ලේසියිනේ හා හරි පළවෙනි කරුණ මම කියලා දෙන්නම් අභ්‍යවකාශයේ දැන් පෘථුවි වායු ගෝලය ගත්තහම මම කියලා දුන්න දැන් මේ පෘථුවිය නම් පෘථුවිය වටා වායු ගෝලය තියෙනවා එතකොට වායු ගෝලයේ මෙන්න මෙහෙම කොටස් හතරකුත් තියෙනවා ඒ කියන්නේ වායු ගෝලයේ පොඩි පොඩි කොටස් වලට බෙදිලා තියෙනවා එතකොට වායු ගෝලයේ මෙන්න මේ උඩ හරියේ තියෙන මේ කොටස දැන් මේ කොටස ඉගෙන ගන්න ඕනේ නැහැ අපි හඳුන්වන්නේ වායු ගෝලයේ කොටස් වලින් එකක් තමයි තාප ගෝලය කියලා කියන්නේ හරිද මේක පුතේ විද්‍යා පාඩම් වල තව වෙන වෙන වචන වලින් ඔයාලා ඉගෙනගෙන ඇති තුන්වෙනි ඉස්තරය වායු ගෝලයේ කොටස් හතරක් තියෙනවා නම් මෙන්න මේ තුන්වෙනි ඉස්තරය නෙමෙයි 3 4 කියන්නේ මේක තාප ගෝලය කියන්නේ හතරවෙනි එක තාප ගෝලය හරිද ඒක උෂ්ණත්වයේ ඉතාම ඉහළම ඉස්තරය තුන්වෙනි එක මෙසෝ ගෝලය ඔය තුන්වෙනි කරුණට අදාළ විස්තරය තමයි මම පැහැදිලි කරලා දෙන්නේ ටීචර් මධ්‍ය ගෝලයේ මැදට ඔය ඉස්තර ටික පුතේ විද්‍යා පාඩමේ මම බැලුවා එතකොට දැන් භූගෝලයේ පාඩමේ අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ පරිවර්තී ගෝලය අපරිවර්තී ගෝලය මෙසෝ ගෝලය තාප ගෝලය කියලා හරිද එතකොට ඔය විද්‍යා පාඩමේ මැද ටික මධ්‍ය ගෝලය කියලා තමයි හඳුන්වන්නේ මම භූගෝලයට අදාළ විදිහට ඒක ඔයාලට කියලා දෙන්නම් මොකද මේ පරිවර්තී ගෝලය කියන එකේ කාර්යයන් කියලා තමයි පුතේ ඔය උෂ්ණත්වය වර්ෂාපතනය සුළඟ භූගෝලයට අනුව ඔන පරිවර්තී ගෝලය කියන එකේ කොටස තියෙනවානේ පළවෙනි ස්තරයේ කාර්යයන් ටික තමයි ඒක එතකොට දෙවෙනි ස්තරය කියන්නේ අපරිවර්තී ගෝලය ඒකේ වැදගත්කම තමයි මොකද්ද ඒක ගිය සතියේ කතා කළා අපරිවර්තී ගෝලයේ තියෙන විශේෂ ස්තරයක් පිටලා මොකද්ද ඕසෝන් ස්තරය අන්න ඕසෝන් ස්තරය ඊට පස්සේ මෙසෝ ගෝලය කියන එකෙන් අපි කතා කරනවා ඒකෙන් තමයි මේ මෙසෝ ගෝලය ගත්තහම මෙසෝ ගෝලයේ තියෙන වායුන් නිසා මේ ඉහළින් එන උල්කාපාත තියෙනවානේ ඒව වායු ගෝලය හරහා තමයි පෘථුවියට වැටෙන්නේ. එතකොට මෙන්න මේ තුන්වෙනි ඉස්තරේදී ඒ කියන්නේ මෙසෝ ගෝලයේදී මේම කඩල පොඩි කෑලි වලට කඩල විනාශ කරනවා. සමහරක් ඒවා දැවිලා එතෙන්දිම විනාශ වෙලා යනවා. සමහරක් ලොකු උල්කාපාත පාෂාණ කැබලි කඩනවා. කඩලා චූටි කෑලි බවට පත් කරනවා. එතකොට ඒක පෘථුවියට වැටුණා. එන හානිය ගොඩාක් අඩුයි. මොකද විශාල පාෂාණ කැලලක් වැටුණොත් එහෙම සත්තුන්ට මිනිස්සුන්ට ගෙවල්ලට හානි වෙන්න පුළුවන්. හැබැයි දැන් මෙසෝ ගෝලයේදී පාෂාණ උල්කාපාත ග්‍රාහක කැලි කඩලා පොඩි කැලි බවට පත් කරලා කල්ලා මේ පෘථුවියට එවනකොට විනාශය අඩු වෙනවා. සමහර පාෂාණ කැබලි මෙන්න මෙතෙන්දිම දැවිල විනාශ වෙලා යනවා. එතකොට වායු ගෝලයේ ওই තව ප්‍රයෝජනයක් කියලා කියන්නේ ඒක තමයි. පාෂාණ කැබලි නැත්නම් උල්කාපාත ග්‍රාහක කැබලි වායු ගෝලයේම මෙන්න මේ තියෙන ස්තරය ඔස්සේ දැවිලා නැති වෙලා යනවා. එහෙම නැත්නම් ඒ පාෂාණ කැබලි කුඩා කොටස් බවට පත් කරනවා. එතකොට පෘථුවියට එන හානිය අඩු වෙනවා. හරි. අනෙක් එක තමයි වායුව නිසා පෘථුවි තලය මත උෂ්ණත්වය පාලනය කරනවා. එතකොට ඒ කියන්නේ ඒක සරලයි සූර්ය කිරණ එන්නේ මෙන්න මේ ඉස්තර ටික හරහානේ ඍජුවම පෘථුවි පෘෂ්ඨයට වායු ගෝලයක් තිබ්බේ නැත්තම් සූර්ය කිරණ ටික පතිත වෙනවා. එහෙම වුණොත් පෘථුවි පෘෂ්ඨයේ මෙන්න මෙහෙම සූර්ය කිරණ ගත්තොත් මෙහෙම කෙලින්ම වායු ගෝලයක් තිබ්බේ නැත්තම් එනවා. මේකේ තියෙන අහිතකර කිරණයි දැඩි UV කිරණ වගේ කිරණ ඔක්කොම කෙලින්ම ඍජුවම පෘථුවි පෘෂ්ඨයට එනවා. හැබැයි දැන් පෘථුවියට ඉහළින් තියෙන වායු ගෝලයක් එතකොට ඔන්න ඔය වායු ගෝලයේ වායුන් හරහා
තමයි එතකොට වායුගෝලය හරහා තමයි සූර්ය කිරණය එන්නේ. එතකොට අහිතකර සූර්ය කිරණ තියෙනවා නම් ඕසෝන් වායුව වගේ වායුව නව ශෝෂණය කරගන්නවා. ඒත් එක්කම මේ වායුගෝලය හරහා එනකොට අර කලින් වගේ ඍජු වෙන්නේ නැති නිසා පෘථිවි පෘෂ්ඨයට වඩා උෂ්ණත්වයක් ඇති වෙන්නේ නැහැ. අර බුධගේ තව සිකුරුගේ තරම් උෂ්ණත්වයක් පෘථිවියේ තියෙන්නේ නැහැ. පෘථිවිය මම මොන උෂ්ණත්වයක් කියලා දුන්නේ ඔයාලට? තියෙන්නේ මධ්‍ය උෂ්ණත්වයක්ද තියෙන්නේ? මධ්‍ය උෂ්ණත්වයක්. උෂ්ණත්වය වැඩිමත් නැහැ, උෂ්ණත්වය අඩුත් නැහැ. ඒකට හේතුව තමයි මෙන්න මේ වායු ගෝලයක් පිහිටලා තියෙන එක. හරි. ඔන්න ඒ කරුණු පහ. නෙමෙයි. කරුණු කලින් අපි ලියාගත්තනේ. කරුණු පහ. ඔන්න ඒ කරුණු පහ මතක තියාගන්න ඕනේ. වායු ගෝලයේ වැදගත්කම කියලා. හරි. දැන් හැමෝම කරුණු පහ ලියාගත්තද? දැන් ඔන්න ගිය සත්‍ය හිටපු නැති අය වායුගෝලය කියන පාඩම බලා ගන්න ඕනි පුතේ. රෙකෝඩින්ස් තියෙනවා. හරි නේද? මොකක් හරි ප්‍රශ්නයක් තියෙයිද? ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්නකෝ. මම ප්‍රශ්න දැන් ඔයාලට ක්‍රියාකාරකමක් දෙන්න තමයි හදන්නේ. ඒකයි දෙන්න ජීජේ. ආ හරි. ගිය සත්‍ය හිටපු නැති අය මොකද කරන්නේ? ගිය සතිය හිටපු නැති අයට තියෙනවද කියන්න මට පෙළපොත දැන් අතේ. ඔව් ටීචර්. ආ පෙළපොතේ දෙවනි පාඩමේ අන්තිම හරිය තියෙන වායු ගෝලය කියලා කොටස. පෙළ ගන්න එක. හැමෝම පාඩමට හිටපු නැති හැමෝම ඒක පෙළ ගන්නවා නී. ඒ කොටසෙන් හොයන්න ඕනේ උත්තර. මොකද මේ පාඩම ගොඩක් අමාරු නෑ. ඒ හින්දා මේ තියෙන්නේ ඔයාලගේ පෙළපොතේ ක්‍රියාකාරකමමයි. මම ඒක ඔයාලත් එක්ක අද සාකච්ඡා කරනවා. උත්තර පොඩ්ඩක් පාඩම කියවල උත්තර ලියන්න ඕනේ ගිය සතියේ හිටපු නැති අය. පාඩමට හිටපු අය උත්තර ටික ලියාගෙන යන්න. පළවෙනි ප්‍රශ්නේ මම ලියන එක තමයි ඔයාලගේ නෝට් එකට ගන්න ඕන. වායු ගෝලයේ යනු කුමක්ද? ඊළඟ ප්‍රශ්න ටික ටයිප් කරලා තියෙන ටික ඒ විදිහටම ගන්න. උත්තර ලියන්න බලන්න පාඩම ඉවර කරලා. වායුගෝලයේ ප්‍රයෝජන කියන්නේ වැදගත්කම කියන්නේ ඒකයි. වායුගෝලයේ මේ අච්චුපතේ පිටුව කීයද? ඉන්නවා කියන්නම්. ඔය ප්‍රයෝජන කියන්නේ වැදගත්කම කියන්නේ එකක් පුතේ නිසා ඒක පටල ගන්න එපා. Facebook එක බලමු. ඔයාලගේ මම කොටස් දෙකක් මැද්දෙන් අතහැරලා තමයි මේ අමාරුම කොටස් දෙක මම මෙතෙන්ට ආවේ. මේ පාඩම එතකොට අච්චු පොතේ යන්නේ වාතය කියලා. ඔයාලගේ අච්චු පොතේ 26 වෙනි පිටුව. 26. ඔන්න ක්ලාස් එකට ගිය සතිය හිටපු නැති අය 26 වෙනි පිටුව පොඩ්ඩක් පෙරලලා කියවන ගමන් කරගමු. මම උත්තර ටික සාකච්ඡා කරනවා. අනික් අය මතකෙන් ලියන්න ඕන. හරි. උත්තර ලියන්න දෙන්නම් විනාඩි 10ක්. ඇති නේද විනාඩි 10ක්? ඇති ටීච්. හරි. රියලි ඉවර වෙන අය රේස් හෑන්ඩ් කරන්න. මඩම්. ඔව්. පළවෙනි ප්‍රශ්නේ වායු ගෝලය යන කුමක්ද? හොඳද? හරි මඩම්. ඉස්සෙල්ලාම ලියන්නේ වායුගෝලය යන කුමක්ද කියලාද? ඔව් ඒ ප්‍රශ්නේ ලියා. වායුගෝලය යන කුමක්ද? ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ අංක පොඩ්ඩක් මාරු වෙනවා. එතකොට පළවෙනි ප්‍රශ්නෙට මේ වායුගෝලය යන කුමක්ද කියන එක තමයි එන්නේ. මේක අංක 2. දෙවෙනි ප්‍රශ්නේ වෙන්නේ අංක 3. තුන්වෙනි ප්‍රශ්නේ අංක 4ට.
හතරවෙනි ප්‍රශ්නේ ඔයාලට හිතර තමයි ලියන්න තියෙන්නේ. මම ඒක කියලා දුන්නේ නැහැ. හැබැයි ඔයාලට හිතර ලියන්න තියෙන්නේ. ටිකක් කල්පනා කරලා ලියන්න ඒකට. මානුෂ ක්‍රියාකාරකම් කියන්නේ දන්නව නේද? ඒකේ තේරුම? දන්නවද මානුෂ ක්‍රියාකාරකම් කියන්නේ මොනවද කියලා? මිනිස්සු කරන දේවල්. හරි මිනිස්සු කරන දේවල් තමයි ලියන්න ඕන වායු ගෝලයේ දූෂණය වෙන්න. ගස්වල කැපීම. අන්න ඒ වගේ ඒවා ලියන්න. ස්වභාවික හේතු ලියන්න එපා. Teacher? Oh. Prashne aati hai idhar? Man, tojne kine kata mukadda liyal tinar pale. වැදගත්කම ඒ කියන්නේ වායු ගෝලයෙන් අපිට ලැබෙන ප්‍රයෝජන කියන්නේ වායු ගෝලයේ තියෙන වැදගත්කමම තමයි. ඒ වැදගත් දේවල් තමයි ප්‍රයෝජන විදිහට අපිට තියෙන්නේ. දැන් මම සටහනේ දුන්නේ වැදගත්කම කියලානේ. ඒ තමයි මම වරහන් ඇතුලේ වැදගත්කම කියලා ලිව්වේ. ඉතර ටික හොයාගන්න ලේසියි නේද කොට? ටීචර් ජල චක්‍රය මේ හඳවා ගැනීම ජල චක්‍රය ක්‍රියාත්මක කිරීම සඳහා එහෙම ලියුවම කමක් නැද්ද කෙටියෙන්? ඔයා කියන්නේ පුතේ මේ වැදගත් කමක් නේද? ඔව් ටීචර්. ආ ඔව් කෙටියෙන් ලියන්න කමක් නැහැ. හා ටීචර්. විස්තර කරන්න ඕනි නෑ. ප්‍රයෝජන පහ කෙටියෙන් ලියන්න.
හරි උත්තර ටික සාකච්ඡා කරමු නේද වෙලාව ඇතිනේ පළවෙනි ප්‍රශ්නේ වායු ගෝලයේ අණු කුමක්ද කවුද උත්තරේ දෙන්නේ හරි හරි තව විනාඩි 3ක් ඉදලා දෙන්නම් එහෙනම් ඔක්කොම උත්තර ටික ලියරිය වෙන්නකම් සහන්‍ය ලියලි ඉවරද වීඩියෝ ටික ඔන් කරගන්න බලන්න මට උත්තර ටික අහන්න ඔව් ටීචර් හරි අද වීඩියෝ ඔන් කරන්න නැද්ද දැන් හරි ඔය ඔන් වෙන්නේ උත්තර ටිකත් ඔන් කරගන්න ප්‍රශ්න හතරයි තියෙන්නේ පළවෙනි ප්‍රශ්න තුනටම සටහනේ උත්තර ටික තියෙනවා හතරවෙනි ප්‍රශ්නෙට තමයි හිතලා ලියන්න තියෙන කරුණු තුනක් දැන් වෙලාව ඇති අපි කතා කරමු වායු ගෝලයේ අණු කුමක්ද කවුද මට උත්තරේ දෙන්නේ හරි දෙව් විඥාන වායු ගෝලයේ අණු කුමක්ද දෙව් මේ පුතේවා මයික් එක ඔන් කරලාද කතා කරන්නේ ඔයා උත්තරේ දෙනවා මට පේන උත්තරේ මට ඇහෙන්නේ නැහැ ප්‍රශ්නයක් තියෙද බලන්න එකම තව කෙනෙක්ගෙන් අහන්නම් ඔයා බලන්න පුතේ මේ මයික් එක මියුට් වෙලාද කියලා නෑ
සද්ද ඇහෙන ප්‍රශ්න තමයි තියෙන්නේ. කිසි දැන් ඇහෙනවද? ආ දැන් ඇහෙනවා. දෙවමි උත්තරේ කියන්න බලන්න. පොළොතලේ වටේට තියෙන වායු යස්න වායු ගෝලය ලෙස හඳුන්වයි. අන්න හරි. පොළොතල වට නැත්නම් පොළොතලේ වටා ඇති නැත්නම් පෘථිවි වටා ඇති විවිධ වායු වර්ග වලින් සමන්විත වායුමය ආවරණය වායු ගෝලය ලෙස හඳුන්වයි. දෙවමගේ උත්තරේ හරි. හරිය හරි දාගන්න. දැන් ආයි ලියා ගන්න ඕනි අය ඉන්නවනම් මට කියන්න පුතේ. පොළොතලේ වටා ඇති එහෙම නැත්නම් පෘථිවිය වටා ඇති විවිධ වායු වර්ග වලින් සමන්විත වායුමය ආවරණය වායු ගෝලය ලෙස හඳුන්වයි. ඔබ බලන්න උත්තරේ හරි අය. උත්තරේ ආයි කියන්න. හරි. ආයි උත්තරේ කියන්න ඕනේ නෑනේ. කියන්න පොඩ. ඔයාලා කියන්න පුතේ. ලියා ගන්න. පෘථිවිය වටා ඇති පෘථිවිය වටා ඇති විවිධ වායු වර්ග වලින් සමන්විත වායුමය ආවරණය පෘථිවිය වටා ඇති විවිධ වායු වර්ග වලින් සමන්විත වායුමය ආවරණය වායු ගෝලය ලෙස ටීච මොකද්ද සද්දයක් ඇහෙනවා ඔව්ඩිය ඒකෙන්ද ඇහෙන්නේ නැහැ ටීච මේ ඔව්ඩිය ටීච ඉස්සල කිව්ව එක උනේ ඔව්ඩිය එහෙමමයි දැන් හරි තව වෙනස් කරුණු ලියලා තියෙනවා තියෙනවද තවත් ප්‍රධාන දෙයක් තියෙනවා ගම්බල කරනවා ඒ කර්මාන්තය ඒ නිසා කෘමිනාශක වලනාශක කිසීම අන්න හරි ඒක අපි ලියාගමු ඒක තමයි උත්තරේ කෘෂි රසායනික ද්‍රව්‍ය භාවිතය කෘෂි රසායනික ද්‍රව්‍ය භාවිතය ඒකත් ලියාගන්න කෘෂි රසායනික ද්‍රව්‍ය භාවිතය ඊළඟට ගෙවල් වල තර එහෙම භාවිතා කරද්දී පොඩි වායු ගෝලයේ දූෂණයක් සිද්ධ වෙනවා ඒක මං හිතන්නේ කවුරුත් කියලා නැතුව ඇති එතකොට ඒක අපි ලියාගන්න මෙහෙමයි ගෘහස්ත ඉන්ධන දහනය ගෘහස්ත ගේ ඇතුලේ කරන අපි ඉන්ධන දහනය කිරීම වලින් يعني දර වගේ දේවල් වලින් ආහාර පිටින කොටත් ඒ දුම් වලින් වායු දූෂණයක් සිදු වෙනවා ඒක ලියන්න මෙහෙම ගෘහස්ත ඉන්ධන දහනය කිරීම ගෘහස්ත ගෙවල් තුල ටීචර් පොලිතීන් ප්ලාස්ටික් වෙන ද්‍රව්‍ය පරිසරයට මුදාහැරීම අන්න එකක් ගන්න පුළුවන්. ඒකත් අපි ලියාගමු. ඒ හැටේට ඒ ටික ඔක්කොම කැලිකසල කියන එකට යනවා. තමයි අපි ඒ කරුණක් ලියාගමු. අර වන් කලින් කියපේ ගෘහස්ත ඉන්ධන දහනය. ඔය කැලිකසල කියන එකට යටතට ඔය දැන් හිතා කියපු විදිහට ඔක්කොම ටික යනවා. පොලිතීන්, ප්ලාස්ටික් ඒ ඔක්කොම අපද්‍රව්‍ය ටික පරිසරයට දැම්මා. දාලා ගිනි තිබ්බහම. එහෙම නැත්නම් ගොඩ කළා
අර කුණු ගොඩවල් හැදුවහම අහිතකර වායුන් ගිහලා වායු දූෂණය සිද්ධ වෙනවා. හරි. ඌට අමතරව අපිට ලියා ගන්න පුළුවන් කරුණක් තියෙනවා. පොසිල ඉන්ධන දහනය කියලා. ඔය කතා කරපු ටික ඔක්කොම වලින් යන්නේ පොසිල ඉන්ධන තමයි. එතකොට අපිට මේ කරුණ අපිට අමතර කරුණක් විදිහට ලියලා තියා ගන්න පුළුවන් පොසිල ඉන්ධන දහනය කියලා. සල්ෆර් ඩයොක්සයිඩ් ඒ වගේ කාබන් මොනොක්සයිඩ් වගේ අහිතකර වායු වලට තමයි පොසිල අහිතකර වායු. එතකොට ඔය අහිතකර වායුන් අපි විවිධ ශීතකරණ වලින් යනවා. ඒ වගේ ඔක්කොම ටික මෙතෙන්ට අයිති වෙනවා ලියලා තියාගත්තා. පොසිල ඉන්ධන දහනය. තව කරුණක් කිව්වා මට මතකයි විද්‍යාගාර වල. ඒකත් පුළුවන්. විද්‍යාගාර අත්හදා බැලීම මගින් එකක් ලියලා තියාගමු පොසිල ඉන්ධන දහනයෙන් පස්සේ අරකට ලියමු අපි එක්ස්ට්‍රා කරුණක් විදියට. විද්‍යාගාර අත්හදා බැලීම මගින් අහිතකර වායු වර්ග නිකුත් කිරීම කියලා තියාගන්න පුතේ. විද්‍යාගාර අත්හදා බැලීම මගින් අහිතකර වායු වර්ග නිකුත් කිරීම. දැන් කරුණු කීයක් විතර ලියුවද? තුනයි තියෙන්නේ. මම හිතන්නේ දැන් හතක් විතර ලියාගත්තා. මොකද ඉත හතක් ඉන්නේ. හරි. මම කියපු ඔක්කොම ලියුවනම් හතක් නවය අතර ගානක් තියෙනවා. එතකොට ඕකෙන් පහක් විතර මතක තියාගන්න ඕන. හරිද පුතේ? ඉහන් කීයක් ලියුවද නවය අතර? හතක්. හතක්. හරි. හතක්වත් ලියලා තියාගන්න. හරි දැන් කියන බලන ප්‍රශ්න ඔක්කොම හරියට රේස් හෑන්ඩ් කර. ඔය ටික තමයි වායු ගෝලයේ කියන පාඩමේ අපි සාරාංශයක් විදියට ගත්තොත් කතා කළේ. හරි හිතපු නැති පුතාලා පුළුවන් විදියට උත්තර ලියන්න ඇති. දැන් උත්තර ටික හද බලලා ලියපු නැති ඒවට උත්තර ටික ලියා ගන්නත් ඇති. හරි ඒ කතා කළේ වායු ගෝලයේ කියන පාඩම. පෘථුවිය වටේ ගෝල හතරක් තියෙනවා. අපි මේ පාටි මේ පන්තියේදී කතා කරන්නේ ගෝල දෙකයි. එකක් වායු ගෝලය, අනෙක ගෝල ගන්න මේක. පෘථිවියේ වැඩි හරියක් මොනවද තියෙන්නේ? 72ක් ජල ගෝලය. වායු ගෝලය, ජල ගෝලය, ශිලා ගෝලය, ජෛව ගෝලය කියලා ගෝල හතරක් තියෙනවා පෘථිවියේ. ඔය පෘථිවියේ විවිධ කාර්යයන් කරන. අටේ පන්තියේදී කතා කරන්නේ වායු ගෝලයයි ජල ගෝලයයි විතරයි. දැන් මාතෘකාව ජලය කලින් වාතය කියලා ලියාගත්ත. දැන් මාතෘකාව ජලය වරහන් ඇතුලේ ජල ගෝලය කියලා ලියලා තියාගන්න. නෝට් එකේ කියන්නේ කොල නෝට් එක ලියනවා පුතේ මේකට. මම ඊට පස්සේ විස්තර දාලා ටියුට් එකක් දෙනවා. ප්‍රින්ට් කර ගන්න පුළුවන්. අද දිනේ දාලා මේ කලින් එකේ දිනේ දැම්මේ නැත්නම් අලුත් පාඩමට දිනේ දාලා ලියා ගන්න. ජල ගෝලය. ටීචර්ක ප්‍රධාන මාතෘකාවද? මේ දෙවෙනි පාඩමේ අණු මාතෘකාව තමයි කතා කරන්නේ. වායු ගෝලය, ජල ගෝලය කියන්නේ දෙවෙනි පාඩමේ අණු මාතෘකාව දෙකක්. දැන් කියන්න බලන්න ජලය ගැන. පෘථුවියේ ජලය ගැන තමයි කතා කරන්නේ. හරිද? දෙවෙනි පාඩමෙන් අපි කතා කරන්නේ පෘථුවිය ගැන. පෘථුවියේ තියෙන විශේෂ ලක්ෂණ ගැන. කොට දැන් පෘථුවියේ එක විශේෂ ලක්ෂණයක් අපි මුලින් කතා කරගෙන ආවා. අක්ෂාංශ, දේශාංශනික. ඊට පස්සේ වායු ගෝලයක් තියෙන එක සුවිශේෂී. ඊළඟ සුවිශේෂී ලක්ෂණය තමයි පෘථුවියට තියෙනවා ජල ගෝලය. හැබැයි මේ ජල ගෝලය ගැන ඔල දන්න කරුණු ටිකක් තියෙනවා. කියන්න බලන්න එක කරුණක් දන්න. මේ කොච්චර ජලය තියෙනවද? 71. අන්න හරි. එතකොට මේ ජලය කොයි විදිහටද තියෙන්නේ? 71ක් ජලය තියෙනවා. එතකොට මේ ජලය ඔක්කොම අපිට බොන්න පුළුවන් ජලයද තියෙන්නේ? නෑ. එතකොට සාගරවල තියෙනවා.
මිරිදිය ජලය තියෙනවා. ඒ කියන්නේ මිරිදිය කිව්වහම ගංගා එළදොල බිල් ඔක්කොගේ. ඊට පස්සේ වායු ගෝලයේ තියෙනවද ජලය? භූගත ජලය. එතකොට පුතේ මෙන්න මේ සියලු ආකාර වලින් පෘථිවියේ තියෙන ජලය ටික ඔක්කොම අපි එකතු කරාම තමයි කියන්නේ මොකක් කියලාද තනි වචනේ. වායුගෝලයේ විදිහට සාගර මුහුදු අයිස් විදිහට භූගත වෙලා තියෙනවා. පසේ තියෙනවා. ගංගා එළදොල වල තියෙනවා. මේ සියලුම ජලයේ තියෙන ටික එකට එකතු කරගත්තාම පොදුවේ හඳුන්වනවා ජලගෝලය කියලා. පොඩි හැඳින්වීමක් දාගමු. හරි. ජලගෝලය කියන්නේ මොකක්ද කියන කලින් අපි මේ හැඳින්වීම දාගමු. පුතේ අනුමානකව ඉස්සලම ලියන්න හැඳින්වීම කියලා පාඩමට අදාළව. ඊට පස්සේ මේ නෝට් එක දාගමු. හැඳින්වීම. පෘථිවියේ තලයේ 72ක් කියන්නේ 4/3ක්. ඒක පැහැදිලි කරන්න ඕනේ නැහැනේ. මම කියලා දීපු විදිහටම පෘථිවියේ විශේෂ ලක්ෂණයක් තමයි මේ ජලය තියෙනවා කියන එක. ඒක තමයි ඔය කරුණක් විදිහට තියෙන්නේ. මැඩම් ඔය ටිකම ලියවන්න. ඔව් පුතේ මේක හැඳින්වීම කියලා ලියලා මම මේ කියලා දීපු ටික තමයි ඡේද තියෙන්නේ. ඒක ලියලා තියාගන්න. කියන ගමක් මෙන්න මේ 71යි 4/3 කියන දෙක highlight කරගන්න නැත්නම් ඉරක් ඇඳ ගන්න. සත්‍යයක් ඇහෙනවා කියලා දාන තියෙනවා chat එකේ. මට හොඳටම වහින නිසා තමයි පුතේ මම ඔයාලගෙන් ඇහුවේ මේ. මම කියන එක ඇහෙනවද කියලා. සුපි සත්‍යයක් ආවොත් ගණන් ගන්න එපා. මෙතම වහිනවා. පැහැදිලි නැති වුණා තායිම අහන්න. ඔයාලා වීඩියෝ ටික ඔන් කරලා ලියන්න උදේ මයික් එක ඔන් කරගෙන. බට එතකොට ඔයාලා වැඩ කරනවා පේනවනේ. ලේසි. දැන් පුතාලා ගොඩක් අද වීඩියෝ ඔන් කරන් හිටිය මුලින්. දැන් කරන් ප්‍රශ්නයක් දාන්න ඔෆ් කරලා දෙනවා. ක්ලාස් එකේදී කීරද බහමාට් යනි වරයිද තා වෙලාව ඕනි නේද කෙනුනේ යනි වරද නෑ ටීච නෑ ලියුවා ටීචර් ටීචර් යටිම තියෙන එකක් ලියනවද
ඇලබම් කියලා දීපු වරක කියන ඡේද විතරක් දැනට ලියන්න. හැමෝම ලියලා ඉවර දෙන්න. ඔව් ටීචර්. හරි ටීච මොනටිකද ටීචර් ඔය මම ඔයාලට ලියනවා පෙන්නේ ඒ ටික පුතේ දෙවෙනි තරු ලකුණෙන් මම ලියන ටික තමයි ඊළඟට ඔයාලා ලියා ගන්න ඕනේ හරි කියවන්න බැරි තැනක් තිබ්බොත් අහන්න මගේ මිදුණු ජලය අයිස් කියලා ගන්න පුළුවන් ග්ලැසියර් කියලා ගන්නත් පුළුවන් ග්ලැසියර් කියන්නේ මිදිච්ච අයිස් කුට්ටි ගොඩාක් එකතු වෙලා තියෙන ප්‍රදේශවල අපි ග්ලැසියර් කියලා තමයි හඳුන්වන්නේ කොටි කුට්ටි කුට්ටි තියෙනකොට අයිස් තට්ටුවක් අයිස් කුට්ටියක් කියලා තමයි කියන්නේ. ටීචර් ග්ලැසියර් වල ඇවිදින්න පුළුවන්ද? ග්ලැසියර් වල ඇවිදින්න පුළුවන්. ග්ලැසියර් ආයෙවත් තියෙනවා. මිදිලාද ටීචර්? මොකද පුතේ ආයෙව? අයිස් තට්ටුව වල බැයිද? ඇවිදින්න පුළුවන්. ඒවා හරිම සීතලයි. ඔය එස්කිමෝවර් ඉන්න ග්ලැසියර් ආයෙවල් වල තමයි. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ගෙවල් ඒව හදාගෙන තියෙනවා උෂ්ණත්වය මේ රඳා බලක ගන්න පුළුවන් විදිහ. ටීචර් ඔය අභ්‍යන්තර කියන එකට එහා පැත්තේ මොකද්ද? අභ්‍යන්තර ජලාශ ඊළඟට ගංගා. සාගර මුහුදු විල් අභ්‍යන්තර ජලාශ ගංගා භූගත ජලය වායුගෝලීය ජලය හා මිදුණු ජලය. මිදුණු ජලය කියන දැන පටන් අරන් ලියන් යමු. ජලගෝලය සමන්විත වේ. අයි කියනවා ජලකොටස්වලින් ජලගෝලය සමන්විත වේ.
ඔය තියෙන ජල ගෝලයටයි ති කොටස් දෙක. අපිට පොඩි සාරාංශයක් කියලා දෙන්නම්. පෘථුවියේ ජල ගෝලය කියන පාඩම තමයි කරන්න පටන් ගන්න. හරිද? ඔන්න ඔයාලා මතක තියාගන්න ඕනේ කරුණු ටිකක් තියෙනවා. දැන් අපි ලියාගත්ත ඒක. එකක් තමයි පෘථුවියේ කොච්චර ප්‍රමාණයක් ජලය තියෙනවද? කියන් බලන්න කොච්චරද 100ට නම්? 171. 71යි. හතරට බෙදුවොත් කොටස් කීයක්ද? 43යි. 43යි. හරි. පෘථුවියේ ජලය තියෙන්නේ සාගර සහ මුහුදු වල විතරද නැත්නම් පෘථුවියේ කොයි විදිහකට ජලය තියෙන්නේ ආකාර ගොඩකට තියෙනවද? කියන් බලන්න ආකාර ටික. මිදුණු ජලය ඔය අපි ලියාගත්තු ලිස්ට් එකේ කොහේ තිබුණත් ජලය ඒ කියන්නේ වායුගෝලයේ ජල වාෂ්ප විදිහට තිබ්බත් අපිට පේන්නේ නැතුව පොළව ඇතුලේ තිබ්බත් ඒ ඔක්කොම ටික එකතු වෙලා තමයි ජල ගෝලය හැදිලා තියෙන්නේ අන්න හරි ගුඩ් නෝට් එක පෙන්න නෑගේ නෝට් එක හරි highlight කරලා තියාගන්න ඕන දෙවනි කරුණයි අර මම උඩ ඡේදේ type කරලා තියෙන එකේ 171යි 43යි කියන ඉලක්කම් දෙකයි. ඔයාලගේ නෝට් එකේ highlight කරලා මතක තියාගන්න ඕනේ එච්චර. අශාන්ති හරි. highlight කළා දුතේ. නෑ වැඩි highlight කරගන්න highlight කරලා නැත්නම් paper එකට අනිවාර්යයෙන්ම ගොඩක් වෙලාවට මෙන්න මේ 171 පෘථුවියේ කොච්චර ජලය තියෙනවද 71ක් එහෙම නැත්නම් 4න් 3ක් ඒක highlight කරගන්න නැත්නම් වෙන පැණිකින් යටින් ඉරක් ඇඳ ගන්න අන්න හරි දැන් වෙන notes ටික ඔක්කොම හරි හැමෝටම ඊළඟට දෙවෙනි කරුණේ මෙන්න මේ ජලය පවතින ආකාර ටික ඔයාලා පාට highlight කරගන්න නැත්නම් යටින් ඉරක් ඇඳ ගන්න ඒ ටික තමයි මතක තියාගන්න ඕනේ. වීඩියෝ එක ඔන් කරගන්න මට නෝට් එකට අක්කාල බලාගෙන යන්න පුළුවන් එතකොට අනික කෑගේ වගේ ඈ. සඳෙව් එහෙම ලියනවද? වීඩියෝ එකත් ඕෆ් අද චතුරි මහේෂා ප්‍රශ්නයක් තියෙනවා නම් මයික් එක හරි ඔන් කරලා අහන්න ඕන. හරි අනිකයාගේ නෝට්ස් ටික හරි තෙසදි වැඩේ කරා නේද හරි තෙසදි දැන් මොනි ඊළඟ කරුණ කියලා දෙන්නම් ජල ගෝලයේ හැඳින්වීම තමයි දැන් කලේ මම ඔක්කොම අකර දානවා ඊළඟ ස්ලයිඩ් එකේ ඊළඟට ජල ගෝලය ගැන තියෙන එක ජලය පවතින ආකාර ඔයක ඔයාලා දන්න දෙයක් හැබැයි මේක එච්චර හිතන්නේ නැහැ කො බලන්න පෘථුවියේ ජලය තියෙන්න පුළුවන් ආකාර කීයක් තියෙනවද ආකාර 3ක් තියෙනවා 3යි 3යි ඒකේ තමයි ඔක්කොගෙන් අහන්න ඝන ද්‍රව වායු ආ හරි ද්‍රව ඝන ඝන ද්‍රව වායු හරි දැන් බලමු අපේ පෘථුවියේ වැඩි හරියක්ම තියෙන්නේ ඕකේ මොන විදිහටද ගණද ද්‍රවද වායුද ඇත්තකට පේන්නේ ද්‍රව විදිහට ද්‍රව විදිහට කොහොමද අපිට ජලය දැක ගන්න පුළුවන් වෙන්නේ සාගරේ සාගරේ ගංගා ගංගා ඇලදොල ගිලදොල ගිය හරි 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 ඒ ටික ඔක්කොම හරි සාගර මුහුදු ගංගා විල් ඔය ගලාගෙන යන ජලය తీර හැම තැනකම ද්‍රව ජලය තියෙනවා. හරි. වායුව වායුන් විදිහට ජලය දකින්න තියෙනවා. ඒ කියන්නේ වායුන් විදිහට තියෙන්නේ ජල වාෂ්ප විදිහට. එතකොට ජලය ජල වාෂ්ප විදිහට කොහෙද තියෙන්නේ? මන්න කල්පනා කරලා කියන්න බලන්න දැන් අරකට කිව්ව විදිහට. වායුගෝලේ ජල වාෂ්ප විදිහට තියෙන්නේ කොහෙද ගණේෂා? වායුගෝලයේ මොකද පොඩිප තියෙන ජලය වාෂ්ප විදිහට ඉහළට ඇදිලා ගිහිල්ලා වායුගෝලයේ තමයි ජල වාෂ්ප ටික තියෙන්නේ. හරි. ඝන විදිහට කියන්නේ ජලය තියෙන්න ඕනේ මොකොයි විදිහටද? අර අයිස් තට්ටු විදිහට. මං අහනවා අයිස් විදිහට කොහෙද අපේ පෘථුවියේ ජලය තියෙන ප්‍රදේශ ටික කියන්න බලන්න.
ගැසියර් අයිස් තට්ටු විදිහට ජලය තියෙනවා. ටිකක් අඩුවේ ඒ කියන්නේ උත්තරා ද්‍රවයේ දක්ෂිණා ද්‍රවයේ පෘථුවියේ උඩ කෙළවර යට කෙළවර වගේ තමයි තියෙන්නේ ගැසියර් අයිස් විදිහට. කො කියන්න බලන්න දන්න ප්‍රදේශ ටික ග්ලැසියර් තියෙන ඝන විදිහට ජලය තියෙන ප්‍රදේශ ටික මොකද ලෝකෙ ලොකුම දූපත ගියන්නේ පටන් ගන්න ග්‍රීන්ලන්තය ඔන්න අයිස් ග්ලැසියර් තියෙන තැන තව තැනක් කියන්න බලන්න ග්‍රීන්ලන්තේ වගේම තව දූපතක් තියෙන ඊට වඩා පොඩි ඒක ඔය අයිස් කියන නමින්මයි හැදිලා තියෙන්නේ අයිස්ලන්තේ අයිස්ලන්තය තවත් තියෙනවා ඊද ඇන්ටාර්ටිකාව එන්නත්ද ආ ඒකත් ගන්න පුළුවන් ඇන්ටාර්ටිකාව කියන්නේ මහත් ද්වීපේම තනිකරම තියෙන ග්ලැසියර් ඔන්නද පොය ඔන්න ඇන්ටාර්ටිකාව ඇන්ටාර්ටිකාවත් එක්කම උඩින් තියෙන මහත් ද්වීප මොකද්ද එවරස්ට් කන්ද වැයිද ටීචර් ගන්න පුළුවන් ගන්න ඉන්නකෝ දැන් ඔයාලට කියපු ටික තමයි මම මේ මතක් කරලා දෙන්නේ ඇන්ටාර්ටිකා මහත් ද්වීපයත් එක්කම තියෙන යටින්නේ උඩින්ම තියෙන මහත් ද්වීප මොකද්ද කො මතකයි කියමු ඇට්ලන්ටික් ඇට්ලන්ටික් කියලා මහත් ද්වීපයක් මම කියලා දුන්නද සාගරයක් නම් කියලා දුන්නා ආක්ටික් කියලා කියලා දුන්නද මොකක් හරි ත්‍රිකාණ්ඩ මහත් ද්වීපයක් ආකාර තුන. හැබැයි අපි මතක තියාගන්න ඕනි ද්‍රව විදිහට දැන් ජලය තියෙන්නේ ගංගා ඇළදොල මුහුදුවල. ඝන අයිස් විදිහට නම් කොහෙද තියෙන්නේ? එතකොට තියෙන්නේ ශීත ප්‍රදේශවල. පෘථුවියේ ශීත ප්‍රදේශ කොහෙද තියෙන්නේ? ග්‍රීන්ලන්තය, අයිස්ලන්තය, ආර්කික් සාගරය හරිය, ඇන්ටාර්කික් මහද්වීපය හරිය, උත්තරයක් කිව්වා කඳු මුදුන්. එවරස්ට් වගේ රොකි කඳු මුදුන් ආශ්‍රිත ඕන්න අපිට දකින්න පුළුවන් ඝන ජලය. ඒ කියන්නේ මොනවද? අයිස්. ඔන්න පැහැදිලි කළ සාරාංශය කියලා දෙන්නේ. වායු විදිහට ජලය තියෙනවා. වායු විදිහට ජලය තියෙන්නේ කොහෙද කියලා අපි මතක තියාගන්නවා. කොහෙද තියෙන්නේ? වායු ගෝලේ. ඔන්න දැන් ඔයාලා මතක තියාගන්නකොට ඔය කණු ටිකත් එක්ක තමයි ජලයේ පවතින ආකාරය ටික මතක තියාගන්න ඕනි. දැන් පැහැදිලිද හොඳටම ටීචර් දේහ ලියාගමු පෘථුවියේ ජලයේ පවතින ප්‍රධාන ආකාර තමයි අණු මාතෘකාව ඊළඟට මේ කරුණ ලියාගත්තා පල්ලෙහාට මේ කරුණ ටික ලියාගත්තා ලියලි වරුණාම මම ප්‍රශ්න ටික ආයි අහනවා දැන් තේරුණාද පාඩම කම්මැලිද නෝට් එක ලියනවද? ලියනවා ටීචර්. කම්මැලි වගේ නේසෙනුඩි මට හිතුණා මං දැක්කම උනේ. කම්මැලි වෙලා බෑ. පරණ පාඩම මේකට සම්බන්ධ වෙද්දී ප්‍රශ්න අහනවා. එතකොට හොඳට මතක තියලා උත්තර දෙන්න. තේරුණාද? ප්‍රශ්න අහද්දි කම්මැලි වගේ මට මොන ටිකෙන් තේරුණා. ඒ උනාට එහෙම බෑ. ලියලි වරක් ටීචර්. හරි. ලියලි ඉවර අය අනේ නෑ ටීචර් හරි හරි නෑ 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 ලියහිමින් සැරේ ලියන්න ප්‍රශ්නයක් නෑ ලියලි ඉවර වෙච්ච අය කරු ලකුණක් දාලා යටින් අර ඝන විදිහට ඝන කියන්නේ ජලය අපිට දකින්න පුළුවන් ඝනයි නම් කොයි විදිහටද ජලය තියෙන්නේ ගැසියර් නැත්තම් අයිස් විදිහට එහෙනම් ප්‍රදේශ උදාහරණ ප්‍රදේශ उदाहरण प्रदेश उदाहरण प्रदेश ඊළඟට වායු විදිහට ජලය තියෙනවා වායු විදිහට ජලය ගත්තාම ඒව තියෙන්නේ ජල වාෂ්ප විදිහට මේ අමතර කරුණු
අමතක වෙනවා නේ. එතකොට ජල වාෂ්ප ටික එහෙනම් අපිට කොහෙද දකින්න පුළුවන් වෙන්නේ? වායු ගෝලයේ. ද නැත්තම් පෘථුවියේ මතු පිටද ජල වාෂ්ප තියෙන්නේ කියලා ඔයගොල්ලෝ ලියා ගන්න. ජල වාෂ්ප විදිහට ජලය කොහෙද තියෙන්නේ කියලා. ටීචර් අයිස් එකට මේ උදාහරණ දෙකක් ලියුවහම ඇතිද? මතක විදිහට දෙකක් තුනක් ලියලා තියාගන්න. මම කියන්නම් ඔයාලගෙන් උදාහරණ ටික අහුවට පස්සේ. වීඩියෝ ටික ඔන් කරගන්න. මොකද නිම්සරාට උනේ. දැන් දෙන්නගේ වීඩියෝ එක ආයි ඕෆ් කළා. දැන් ඔන් කරගෙන හිටියේ. දැහැමි, නිල්මි. ටීචර් මෙහෙට කරන්ට් එක ගියා. ඕස්ට්‍රේලියාවේ ශීත ප්‍රදේශ ආශ්‍රිතව තියෙනවා. එහෙම ගන්නෙපා. අයිස් වලින්ම ග්ලැසියර්ම තියෙන දූපත් තියෙනවානේ. ඒවලිය. එතකොට ඒවැ තියෙන්නෙම අයිස් ග්ලැසියර්. ටීචර් එවරස්ට් කඳ ගන්න පුළුවන් නේද? ගන්න පුළුවන්. උස කඳු මුදුන් ආශ්‍රිතව තියෙනවා. එතකොට එවරස් ගන්න පුළුවන්. ටීචර් සාගරයේ තියෙන නේද මේ අයිස් මිදිච්චා? අයිස් තට්ටු පාවෙනවා. ඉතින් සාගර ලියන්න ඕනේ නෑනේ. ප්‍රදේශ තියෙනවානේ. මම උදාහරණ ටිකක් දෙන්නද? ශ්‍රීලංකය, අයිස්ලන්තය, එවරස්ට් කඳු මුදුන. එවරස්ට් විතරක් නෙමෙයි රොකී කඳුත් ගන්න පුළුවන්. ඇයි කියන්නේ ඔයාලා දන්නවද? හරිට එසඳි. ගුඩ්. දැන් මට හේතුවක් කියන්න බල. ඇයි කඳු මුදුන් වල ඔය විදිහට අයිස් හිම මිදිලා කියන්නේ වතුර මිදිලා ග්ලැසියර් වගේ ඔහම තියෙන්නේ ඇයි? ඒකට හේතුවක් තියෙනවා. ඉගෙනගෙන තියෙනවද? වායු ගෝලයට ආසන්න වචනයක් තියෙනවා. ඇයි දන්නවද? ඒකට කියන්නේ පතන ශීඝ්‍රතාවය කියලා. අහලා තියෙනවද වචනේ? නැද්ද පුතේ? ඒකට හේතුවක් තියෙනවා. අමතරව කියලා දීලා තියන්නම්. අපි පොළවේ ඉඳලා මේ ඉහළ යන සෑම මීටර් 100කටම උෂ්ණත්වය අඩු වෙනවා 0.64. හරිද? උෂ්ණත්වය අඩු වෙනවා. උස වැඩි වෙද්දී උෂ්ණත්වය අඩු වෙනවා. ඒකනේ අපි නුවරඑළියෙම ගියාම අපිට ගොඩක් සීතලයි නේද? මොකද නුවරඑළිය තියෙන්නේ මධ්‍යම කඳුකරේ. එතකොට අපි සාමාන්‍යයෙන් උස වැඩි තැනකට ටිකකින් උස වැඩි තැනකට නේද යන්නේ. එතකොට වෙන්නේ උෂ්ණත්වය අඩු වෙනවා. එතකොට එවරස්ට් වගේ කඳු මුදුන් වල උෂ්ණත්වය කොච්චර වැඩිද? ඒ නිසා උෂ්ණත්වය අඩු වෙනවා. එතකොට උෂ්ණත්වය අඩු වෙනවා කියන්නේ මොකක් වෙනවද වතුර? ජලය. ෆ්‍රිජ් එකකට ෆ්‍රිජ් එකේ වෙන්නේත් ඒකනේ. අයිස් කැට හැදෙන්නේ. අපි වතුර ටිකක් දැම්මාම ඒක සීතලයි. උෂ්ණත්වය අඩු. ඒවා අයිස් කැට වෙනවා. ඒ වගේමයි කඳු මුදුන් වලට ඉහළට ඉහළට යන උෂ්ණත්වය අඩු වෙනවා. වතුර මොනවාද වෙන්නේ? ද්‍රව විදිහට තියෙන වතුර ටික ඝන අයිස් වෙනවා. ලොකු පන්ති වලදී ඉගෙන ගන්න පතන ශීඝ්‍රතාවය කියන්නේ. ඒක තමයි ඔය පුතේ කඳු මුදුන් වලට අයිස් වලින් අපිට අර එවරස්ට් රොකී වගේ කඳු වල අයිස් තියෙන්නේ. පැහැදිලි වුණාද ඒක සුට්ටක් හරි? නැත්නම් මෙවුම පැහැදිලි වුණාද? ලොකුවට ඔලුවට ගන්න ඕනේ නැහැ. ටිකක් තේරුම් ගන්න. ඒක තමයි අයිස් දැක ගන්න පුළුවන්ගෙන කඳු මුදුන් වල. හරි. දැන් මේ නෝට් එක සම්පූර්ණයිද හැමෝගෙම? ඔව් මිස්. ඔව් මිස්. වායු. වායු විදිහට ජල වාෂ්ප කොහෙද දකින්න පුළුවන් වෙන්නේ කියලා මේ වරහන ඇතුලේ ලියලා තියාගන්න. ලිව්වද දැන් හැමෝම? ඔව් මිස්. ඒක වායු ගෝලය. හරි. දැන් බලන්න මේ නෝට් එකේ මේ කොටස හරියද සම්පූර්ණයිද පැහැදිලිද? ඔව් මිස්. ඔව් මිස්. ටීචර් ටීචර් ලියලා තියෙන එක ලියා ගන්න ඕනේද? කටින් මම කිව්වේ මේ ටික ලියලා තියා ගන්න කියලා. ලිව්වේ නැද්ද සෙනුඩි? අර දෙවෙනි එක ලිව්ව ඊට කලින් එක ලිව්ව ගන්න එක. ලියලා තියා ගන්න ඕනි. මේ කරුණු ටික මම ස්ලයිඩ් එකේ ටයිප් කරලා තියෙන ටික ඊට අමතරව මේ කරුණු ටික වලට මතක තියා ගන්න මම කියලා දීපු ටික.
ඉක්මනට ලියා ගන්න ලියාගත්තු නැති අය නිලංක හරිද වැඩේ හරි ටීචර් පැහැදිලි පැහැදිලි හරි දිල්සර හරිද හරි ටීචර් ලියා ගත්තා හරි එහෙනම් අපි ඊළඟ කරුණ සාකච්ඡා කරමු එහෙනම් ඉක්මනට ඔන්න දැන් ජලගෝලයේ ප්‍රශ්න නැහැ ඔතෙන්ට එනකම් මම හිතනවා හැමෝටම පැහැදිලි කියලා හරි පෘථුවිය මත ජලය ව්‍යාප්ත වෙලා තියෙන ආකාරය ඔයාලා හිතන විදිහට අනුමාත්‍රිකාව දාගන්නකො ඉස්සෙල්ලම පෘථු ඔන්න පටලව ගන්න බෑ පෘථුවියේ ජලය තියෙන ආකාර නම් තුනයි හරිද හැබැයි ජලය ව්‍යාප්ත වෙලා තියෙන ආකාරය කියන්නේ ජලය බෙදලා ගිහිලා තියෙන්නේ කොහොමද කියන එක ඒ කියන්නේ ගංගා වලට කොච්චරක් ගිහින්ද මුහුදට කොච්චරක් ගිහින්ද ග්ලැසියර් වලට කොච්චරයි තිබෙලාද අන්න ඒක තමයි ජලයේ ව්‍යාප්තිය කියන්නේ. මොන විභාගෙට ඇහුවොත් පටලා ගන්න බෑ. ජලයේ පවතින ආකාර කිව්වොත් නිශ්චිතයි තුනයි. ඝන, ද්‍රව, වායු. හැබැයි පෘථුවියේ ජල ව්‍යාප්තිය කිව්වහම ඒක දිගට යන සටහනක්. අපි මේ පන්තියේදී තුනයි ඉගෙන ගන්න. හරි. මාතෘකාව ලියන්න ඔයාලට පොඩි පණිවිඩයක් කියන්න තියෙනවා. ලබන සතියේ අප්‍රේල් මාසේ අන්තිම නිසා ඔයාලගේ මාසික පරීක්ෂණේ තියෙනවා පිටේ. හරිද ගූගල් ෆෝම් එකක් තමයි එදා වගේ දෙන්නේ ටීචර් මොන පාඩමෙන්ද ඔව් මම හිතුවා දැන් පළවෙනි පාඩමෙන් පේපර් එකක් දුන්න නිසා පළවෙනි පාඩමේ මහද්වීප දිර තියාගා මේ පාඩම් ටික පළවෙනි පාඩමෙන් ඔයාලට ප්‍රශ්න හැදෙන්නේ මහද්වීපයි සාගරයි මුහුදුයි කියන කොටස් තුනේ විතරයි සාගර මහද්වීප මුහුදුයි අශාන් පෑන් උඩ දදා ඉඳලා බෑ පෑනේ ලියා ගන්න ඕනි. සාගර මුහුදු මහද්වීප. තිතියල් ලකුණු කරන්න මුකුත් නෑ. දෙවෙනි පාඩමෙන් පටන් ගත්තු තැන ඉඳලා මේ දක්වා ප්‍රශ්න හැදෙනවා. දෙවෙනි පාඩමෙන් කොනාද කලේ අක්ෂාංශ, දේශාංශ, දේශාංශ, වායුගෝලය අද ජලගෝලයේ නවත්තන මේ තැනට එනකම් දිර තියාගන්න පුළුවන්. මොකද පුතේ ප්‍රශ්න කීයක්ද? ඒක බලන්නම් මම හදලා කොහොම හරි ලකුණු 100 ලකුණු දෙනවා. ගියපාරට වෙන්නේ ලකුණු ගන්න පුතේ දැන් ඔයාලට මේ කොහොමත් නැත්තම් ගෲප් එකකටත් ලකුණු වැටෙනවා. ඒ නිසා හොඳට විභාගෙ ලියන්න Google Form එකක් MCQ දෙන්නේ. ටයිප් කරන්න මුකුත් නැහැ. හරි උත්තරේ තෝරන්න තමයි දෙන්නේ ප්‍රශ්න ටික. පාඩම් කරන්න පුළුවන්. මම ප්‍රශ්න ලකුණු 100ක් හැදෙන්න දෙන්නම්. හරිද පුතේ ඔය කියපු මාතෘකා ටිකෙන් තමයි දෙන්නේ. දිර තියාගත්තර හැමෝම පළවෙනි පාඩමේ සාගර මුහුදු මහද්වීප දෙවෙනි පාඩමේ අක්ෂාංශ දේශාංශ වායුගෝලය සහ ජලගෝලයේ මෙතෙන්ට එනකම් මේ මාතෘකාව දක්වා. හරි නේද? ප්‍රශ්න තියෙද? පෘථුවිය මත ජලය ව්‍යාප්ත වෙලා තියෙන ආකාරය තමයි කියලා දෙන්නේ. කලින් කියලා දුන්නේ මොකද්ද? ජලය පවතින ආකාර මේක ව්‍යාප්ත වෙලා තියෙන ආකාර. ලියාගත්ත ටීචර් හරි මේක පුතේ ඔයාලගේ පන්තියට තමයි ඔය වගේ කරුණු ටිකකින් යන්නේ දැන් ලොකු පන්තිවල ඉගෙන ගන්නකොට සාගර හා මුහුදු කියලා ගන්න ඊළඟට බෙදෙනවා තව කොටසක්
මතු පිට ජලය කියලා. එතකොට මතු පිට ජලය කියන එක මෙන්න මේ කොටස් තුනට බෙදিলা තමයි ලොකු සටහනක් එනවා. ඔයාලගේ පන්තියට නිසා තමයි මෙන්න මේ වගේ කොටස් හතරක් තියෙන්නේ. නැත්තම් ගංගා, එළදොළ, පොකුණු, ඒ හැම එකේම ජලය තියෙන ප්‍රතිශතයක් තියෙනවා. ඒ ටික කතා කරන්නේ නැහැ. සරලවම මෙන්න මෙතන. දැන් මේක බලලා කියන්න එහෙනම් පෘථුවියේ ජල ගෝලයේ වැඩිම ජලය කොටසක් අයිති වෙලා තියෙන්නේ කොහාටද? සාගර හා මුහුදු. හරි. එතකොට අපිට පාවිච්චි කරන්න තියෙන ජලය කොයිතරම් පොඩි ප්‍රමාණයක්ද? අපිට 0.3 හරි. භූගත ජලයත් අපි ප්‍රයෝජනෙට ගන්නවා. යාපනයේ පැත්තේම නලලින් දැකලා තියෙනවද? ගිහිල්ලා තියෙන අය? නලලින් ආඩියාලින් වලින් මිනිස්සු ගන්නෙ මොන ජලයේද පුතේ ප්‍රයෝජනෙට? පොළව ඇතුලේ තියෙන භූගත ජලය. හරි. ඒ වුණාට වරි. ඔව්. ඊට උල්පත් අයිති වෙන්නේ කොහකටද? උල්පතක් තියෙන්නේ එතකොට භූගත ඇතුලේ තියෙන නිසා අපි උල්පත් ජලය ගන්න වෙන්නේ භූගත ජලයට. උල්පත් තියෙන පුළුව අභ්‍යන්තරයේ නිසා අපි භූගත ජලය කියන කොටසට ගන්නවා. එතකොට මිරිදිය ජලය කිව්වහම ගංගා, එළදොළ, විල්, පොකුණු උඩ අපිට මතු පිට තියෙන ඔක්කොම ජලය ටික මිරිදිය ජලයට යනවා. අයිස් ග්ලැසියර් වලට 0.5ක් යනවා. සරල විදිහට බෙදුවා. හරිද? හරි. දැන් මම ඔයාලට දෙනවා හෝම්වර්ක් එකක්. වෘතයක් අඳින්න ඕනි. වෘතයක් ඇඳලා ඕක බෙදන්න ඕනි මේ ප්‍රතිශත වලට අනුව. වට ප්‍රස්ථාර දැකලා තියෙද? කියන්නේ මේකේ ලොකුම ප්‍රතිශතයට ලොකුම කොටසක් ඉඩ අරින්න ඕනි. එහෙනම් ලොකුම කොටසක් කියන්නේ කොයි ප්‍රතිශතයකද? මෙන්න මේ විදිහට. සාගර. ඊළඟට භූගත ජලය. මිරිදිය ජලය. ඊට පස්සේ මේ ටික පාට හතරකින් පාට කරලා නම් කරලා ප්‍රතිශතේ ලියනවා. ඒක තමයි ගෙදර වැඩි. පැහැදිලිද? තේරුණාද ප්‍රස්ථාරය අඳින්න? ටීචර්. ඔව්. ටීචර් අඳ ගන්න ඕන එක ගෲප් එකට දාන්න බැරිද? මෙහෙමයි. මම දැන් කියලා දුන්නානේ. දැන් පුළුවන් මම කටුවට ඇඳපු එක පැන්සලෙන් ටක් ගාලා ඇඳගන්න. ඔයාලා ලස්සනට දෙදෙද්දි පාට කරලා හදාගෙන එන්න ඕනේ. මම මේක බලනවා. වෘතයක් ඇඳා. ඔයාලා ඉගෙන ගන්න පුතේ මේක අඳින්න. මැද්දේ ඉඳලා ගත්තා වැඩිම ප්‍රතිශතයේ තියෙන එකට වැඩිම ඉඩක් දාන්න. ඊළඟ ප්‍රතිශතයේ ඊළඟ කොටස මේ විදිහට කොටස් හතරක් බෙදන්න. අමතක වෙන්නේ කටුවට ඇඳගා. ඇඳගත් කඩී. හරි, මම විනාඩි දෙකක් දෙන්න. මයික් ටික එහෙනම් දැන් මියුට් කරලා තියන්න විනාඩියක් යනකම් මේක ඇඳ ගන්න. හරි. වෙලාව ඇති නේද? අද දීජ. හරි. අද අපි පාඩම කළේ පුතේ එතකොට මන් තියෙන්න අරින්නම් සාරාංශයට අග්ගල බලමු. වායුගෝලය කියන පාඩමේ ප්‍රශ්න ටික කතා කරලා ඉවර කළා. ජලගෝලය කියන පාඩම පටන් අරගෙන හැඳින්වීමයි, ජලයේ පවතින ආකාරයි, ජලයේ ව්‍යාප්තියයි කතා කළා. ප්‍රශ්න තියෙනවද මෙතෙන්ට එනකම්? නෑ ඩීජ. මොනවාම හරි ප්‍රශ්නයක්. මොකද ඔයාලට විභාගෙට මේව එනවා පුතේ. මේ සංඛ්‍යා දත්ත මෙහෙම මතක තියාගන්න වෙනවා. ඒකයි මම කිව්වේ ලියලා සටහනකුත් රූප සටහනකුත් ඇඳලා තියාගත්තාම ලේසියි කියලා. හරි. ප්‍රශ්න තියෙනවද? නෑමේ. හරි. එහෙනම් අපි ලබන සතියේ පරණ වේලාවට තමයි ක්ලාස් එක තියන්නේ. හරි. ලබන සතියේ පරණ වේලාවට ක්ලාස් එක තියන්නේ. ඔයාලා පාඩම් කර මේ වේලාවට පුතේ අත්තිට මට කරන්න නැති නිසා. දැනුත් කරන්ට් එක ගියා. ඔයාලගේ ක්ලාස් එක ඉවර වෙන්න නෑ භාගයකට කලින්. දැන් ආයෙ ඉන්නේ නෑ වෙලා. ඒ නිසා තමයි ක්ලාස් එකේ ටයිම් එක මාරු කළේ. ලබන සතියේ ඉඳලා පහමාර 7. පේපර් එක දෙනවා 7 වෙලාවට. ටීච එක්ස්කියුස් මී. ඔව්. මට වායු ගෝලය ගැන ටිකක් පැහැදිලි කරන්න ඕනේ. ඒ පාඩමෙන් පුතා හිටියේ නැද්ද?
කරන්ට් එක ගියේ හින්දා ඉන්න බැරි වුණාද? බැරි වුණා. හරි. එහෙනම් මම පීඩ් දැන් වෙලාව නැහැනේ පහම ආරයි. PDF එක group එකට දැම්මොත් වායුගෝලයේ පාඩමට හිටපු නැති අයට PDF එක ගන්න පුළුවන්ද? ඒක කියවලා හරි. මට දැන් පාඩම සාකච්ඡා කරන්න මම වෙන දවසක් වෙලාවක් ඉල්ල ගන්න පුළුවන් වුණොත් ගොඩක් අය හිටපු නැති නිසා වෙන වෙලාවක් කරන් සාකච්ඡා කරන්න. දැනට PDF එකක් හදලා මේක PowerPoint එක PDF කරලා group එකට දාන්න. හිටපු නැති අය ඒ කොටස එකෙන් බලන්න. ගොඩක් අමාරු නෑ පාඩම. එහෙම කරන්න. මිස් නෝට් එක ලියා ගන්න පුතේ. ඔයාලගේ notebook එකට මම නෝට් එකක් දුන්නේ. ඒ නිසා හැමෝම නෝට් එක ලියා ගන්න ඕනේ. යාළුවෙගෙන් ඉල්ලලා. හරි. paper එකට දෙනවා. හරි නේද? class එක නවත්වනවා එහෙනම්. හරි. I go one. I go one. I go one.